ඔය ෆෝන් එකෙන් දවසට පැය භාගයක් හරි ධර්ම දේශනාවක් අහන්න. හැබැයි විහිළු තහළු නෙවෙයි, කුණුහරුප නෙවෙයි, ඕපදූප නෙවෙයි, ඇද කුද නෙවෙයි, තමා හැදෙන බණ. බුදුරජාණන් වහන්සේට පහදින බණ. ධර්මයේ වටිනාකම තේරෙන බණ. මහ රහතන් වහන්සේලාගේ ගුණ කියන බණ. සෑය බෝධිය ගැන පැහැදිලි ඇති වෙන බණ. සිල් රකින්න හිතෙන බණ. සංසාරේ බය ඇති වෙන බණ. අපේ ජීවිතේ බුද්ධ ශාසනයේ පිහිට අපිට ලබා දෙන බණ. පැය භාගයක් හරි අහන්න. මොකද විහිළු තහළු ඕපදූප අහලා වැඩක් නෑ. කවදාවත් බණ අහද්දි වැරදි අඩුපාඩු හොයන්න එපා. කාගේ හරි බණක් අහද්දි ඒක වැරදි වගේ තේරෙනවා නම් හොඳම දේ ආය අහන්න නැති එක. මිසක්කා වැරදි වැරදි කිය බැන බැන යන්න එපා. මේ ලෝකේ බණ වුණත් වැරද්දට කියන එක නෙවෙයි පුදුමේ. හරියට බණ ටිකක් අහන්න ලැබෙන එක තමයි පුදුමේ.